පාපය ගැන මට විරුද්ධව චෝදනා කළ හැක්කේ ඔබ අතුරින් කවරෙකුටද? යොහාන් 8:46 ශුද්ධ වූ බයිබලය. ජේසුස් වහන්සේ එදා දුන් අභියෝගයට ලෝකය අදටත් පරාජිතව සිටිති. ජේසුස් වහන්සේ අත කිසිදු වරදක් නැති බවට වූ සාක්ෂි ලයිස්තුව අපි කියවමු. ජේසුස් වහන්සේගේ වැරදි සෙවූ පූජකයන්ට එක අත්වරදක් හෝ සොයාගත නොහැකි විය. මුදලට පාවා දුන් ජුදාස් නැවත මුදල් බාරදී ජේසුස් වහන්සේ නිර්දෝෂී බවට මොරගසමින් එල්ලී මලේය. ජේසුස් වහන්සේගේ බල ප්‍රදේශයේ ආණ්ඩුකාරයා වූ හෙරෝද් ජේසුස් වහන්සේව වරදටපත් නොකළහ. මරණ දඬුවමේ තීන්දුව දුන් පිලාත් ජේසුස් වහන්සේ අත කිසි වරදක් නැති බවට ප්‍රසිද්ධියේ ප්‍රකාශ කළේය. ජේසුස් වහන්සේව මරණයට පත් කළ රෝම සේනාංකයේ සෙන්පතියා මොහු නිර්දෝෂී යැයි මොරගැසුවේය. සාක්ෂි සහිතව අයුතු අසාධාරණ තීන්දුවකින් මරණයට පත් වූ නිර්දෝෂී මිනිසා ජේසුස් වහන්සේය. මේ එවකට ජාත්‍යන්තර භාෂාව වූ ග්‍රීක් බසින් ජේසුස් වහන්සේගේ නිර්දෝෂී බව ඔප්පු කළ ලිඛිත සාක්ෂි වෙති. නූතන චිත්‍රපට සහ විවිධ සංවාද හරහා ජේසුස් වහන්සේගේ චරිතය ඝාතනය කරන අයද මෙය මැනවින් දනිති. ක්‍රිස්තු චරිතය ඝාතනය කිරීම පිළිබඳ කිතුණුවන් කලබලයට පත් නොවන්නේ එය ඝාතනය කළ නොහැකි චරිතයක් නිසාවෙනි. කිතුණුවා ජේසුස් වහන්සේව ආරක්ෂා නොකරයි. ජේසුස් වහන්සේ කිතුණුවාව ආරක්ෂා කරති. සම්ප්‍රදායී පාප ලයිස්තුවට වඩා පාපය සංකීර්ණය. අපට පව් නැහැ කියන මිනිසුන් මේ සංකීර්ණ බවට හොඳම උදාහරණයකි. අපි ඔවුන්ට අනුකම්පා කළ යුත්තේ තම පාපිෂ්ඨ ගණාන්ධකාරය දකින්නට ඔවුන්ට ජීවිත ආලෝකයක් නොලැබීම නිසාවෙනි. තම වරද පිළිගන්නට යටත් නොවීම සහ ඊට නිදහසට කරුණු කීම, වගකීම් පැහැර හැරීම, යුතුයකම් ඉටු නොකිරීම, තම අරමුණ සඳහා ආත්මార్థකාමී වීම, අභියෝග වලින් පැන යාම, තම ආදරණීයයන්ගේ බර නොදැරීම, අහංකාරය, ස්වධර්මිෂ්ඨකම, ස්වානුකම්පාව, කනස්සල්ල සහ ඊර්ෂ්‍යාව මේ සියල්ල මනුෂ්‍යව පෙළෙන දරුණු පාපයන්ය. මේ සියල්ලේදී අන් අයගේ ජීවිතවලට දැඩි හානි පැමිණේ. මේ දරුණු රහසිගත පාපයන්ගෙන් මනුෂ්‍යයා පිරෙද්දී යක්ෂයා ඊටාම ප්‍රයෝගකාරීව සම්ප්‍රදායී පාප ලයිස්තුව පෙන්වා මනුෂ්‍යව නිදොස් කොට නිදහස් කරයි. ජේසුස් වහන්සේගේ වසර 33ක ජීවිතයේදී මේ එකම පාපයක් හෝ අත්වරදක් සොයාගත නොහැකි විය. ජේසුස් වහන්සේ දුන් අභියෝගය අදටත් අපරාජිතය. 2026 ජූලි 22 වන දින මගේ දිනපොතෙනි ගොඩ්ස්පෙල් කිතු සුබ සනුපන්දාස් 220